හායි මගේ ලස්සන ළමයිනේ, කොහොමද හැමෝම හොඳින් කියලා හිතනවා. ඔයගොල්ලන්ට මං අද වීඩියෝ එක කරන්නේ පොඩි දෙයක් කියන්න. ඔයගොල්ලන්ට ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා කොහොමද ක්‍රොස් ස්ටිච් චාට් ගන්නෙ කියලා. ඉතින් මං පෝස්ට් එකක් දාලා තිබුණානේ මගෙන් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මං ඇත්තටම තීරණය කරා පෝස්ට් එකේ එවන්නේ නැතුව PDF file එකක් විදියට ඔයගොල්ලන්ට ඒක ගොඩාක් අඩු මුදලකට මේ චාට්ස් ටික දෙන්න. මොකද මං පෝස්ට් එකේ එවනවා නම් ඇත්තටම ඔයගොල්ලන්ට ඩෙලිවරි චාර්ජ් අමතරව ගෙවන්න වෙනවා. එතකොට චාට් එකයි ඩෙලිවරි චාර්ජ් උයි අමතරව ගෙවන්න වුණාම ඒක හරි අපරාධයක්. මොකද සාමාන්‍යයෙන් ඩෙලිවරි චාර්ජ් එක 350ක් විතර වෙනවනේ. එතකොට චාට් එකටත් ගෙවලා එහෙම ගණන් දෙකක් ගෙවන එක අපරාධ නිසා ඔයගොල්ලන්ට පුළුවන් PDF file එකක් විදිහට මගෙන් ගන්න. ඒක අරගෙන ඔයගොල්ලන්ට තියෙන්නේ මම ගොඩාක් චාට්ස් තියෙන්නේ මගේ කලර් චාට් එක. ඒ කියන්නේ කලර්ස් වලින් කීපයක් විතරක් බ්ලැක් ඇන්ඩ් වයිට් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ අදාළ රූපේ විතරක් කලර් වලින් අරගෙන චාට් එකේ එන අර කොටු වල තියෙන සිම්බල් ටිකයි ඒ ටික එන චාට්ස් ටික චාට් එක ඔයගොල්ලන්ට තියෙන්නේ බ්ලැක් ඇන්ඩ් වයිට් එකෙන් ප්‍රින්ට් එක ගන්න විතරයි. මොකද නැත්තම් කලර් එකෙන් ගද්දි ලොකු ගාණක් ඔයගොල්ලන්ට ඒකටත් ගෙවන්න වෙනවනේ. ඒක නිසා. ඉතින් ඒක නිසා කලර් කියන්නේ මම ඔයගොල්ලන්ට නූල් වල පාට ඒ කලර් චාට් එක ඔක්කොම දෙන නිසා ඔයගොල්ලන්ට පැටලෙන්නේ නෑ, අමාරු වෙන්නේ නෑ. මොකද මම කරන්නේ අදාළ රූපේ විතරක් කලර් එකෙන් ගන්නවා. එහෙම නැත්නම් ඒ ෆොටෝ එක මම ගැලරි එකට සේව් කරගන්නවා. ඊට පස්සේ මම චාට් එක ගන්නෙ බ්ලැක් ඇන්ඩ් වයිට් වලින්. ඊට පස්සේ තමයි නූල් ටික මැච් කරලා ඉවරලා මහන්නේ. ඉතින් ඒක නිසා මොකද මේක නූල් ගන්න රෙදි ගන්න ඔයගොල්ලන්ට ලොකු වියදමක් යනවනේ. එතකොට චාට් එකටත් ඔයගොල්ලෝ කලර් එකෙන් ගන්න ගියොත් ඔයගොල්ලන්ට ලොකු ගාණක් ඒකට ගෙවන්න වෙනවා. ඒක අපරාධයක්. ඒක නිසායි මං කිව්වේ බ්ලැක් ඇන්ඩ් වයිට් වලින් ඔයගොල්ලන්ට ඒ කොපිස් ටික ගන්න පුළුවන් කියලා. එතකොට ඔයගොල්ලෝ ගන්න චාට් එක මං ඇත්තටම හරිම සාධාරණ මුදලකට තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. මං ගාව තියෙන චාට්ස් වලින් කීප එක ෆොටෝස් ටිකක් මං ඔයගොල්ලන්ට දාන්නම් ස්ක්‍රීන් එකේ. එතකොට ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් She Smart FB page එකේ මැසේජ් එකේ හරහා ඔයගොල්ලන්ට ඕන ෆොටෝ එක ස්ක්‍රීන්ෂොට් එකක් හරි කමක් නෑ දාලා මට මැසේජ් එකක් දාන්න ඔයගොල්ලන්ට මේක ඕනේ කියලා. එතකොට මම ඒකේ කියන්නේ තියෙන පිටු ගාන සහ රූපේ තියෙන ප්‍රමාණයත් එක්කලා, ඒ කියන්නේ ලොකු පොඩි වෙන විදිහත් එක්කලා තමයි ඒකේ ගාන තීරණය වෙන්නේ. ඒ ගණන් ටික මං ඔයගොල්ලන්ට දෙන්නම්. එතකොට ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ ගණන් කිව්වට පස්සේ මගේ ඇකවුන්ට් එකට කෑෂ් ඩිපොසිට් කරන්න පුළුවන්. ඒ ඩිපොසිට් එකේ ඩීටේල්ස් ටික මට එව්වට පස්සේ විනාඩි 10ක් 15ක් වගේ ඇතුළත මං ඔයගොල්ලන්ට PDF file එක එවනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන PDF file එක ඕපන් කරගන්න මං හිතනවා හැමෝම දන්නවා ඇති කියලා. දන්නේ නැත්තම් මං ඔයගොල්ලන්ට ඒක දාන්නේ ගොඩාක් දුරට WhatsApp එකට. WhatsApp එකට දැම්මට පස්සේ ඔයගොල්ලන්ට ඒක ඕපන් කරන්න හරියට තේරෙන්නේ නැත්තම් කමියුනිකේෂන් එකට ගිහිල්ලා මං එවලා තියෙන PDF file එක ඔයගොල්ලෝ දෙන්න ඒගොල්ලන්ට දීලා ඉවරලා ඒකේ කොපිස් ටික ඕනේ කියලා ඉවරලා කියන්න. එතකොට ඒගොල්ලෝ ඒක ඒගොල්ලන්ට සෙන්ඩ් කරගෙන ඉවර වෙලා ඒ කොපිස් ටික ඔයගොල්ලන්ට අරගෙන දෙයි. එතකොට ඔයගොල්ලන්ට ඒක ගැලරි එකට සේව් කරගන්නත් පුළුවන් ෆොටෝස් ටික. ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට ආස කරන විදිහේ චාට්ස් මං ගාව තියෙයි කියලා. කවුරු හරි කමක් නෑ ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාන්න. YouTube එකටත් කමෙන්ට් එකක් දාන්න ගන්න කැමති කට්ටිය මෙතන තියෙන ෆොටෝස් වලින් ඔයගොල්ලෝ කැමති ෆොටෝ එකක් තියෙනවා නම්. ඉතින් ඒ පණිවිඩය තමයි මං ඔයගොල්ලන්ට දෙන්න ඕන උනේ. ඉතින් ආදරෙන් මාත් එක්කලා එකතු වෙලා ඉන්න හැමෝටම මං ගොඩාක් ආදරේ, පරිස්සමෙන් ඉන්න හැමෝම මේ දවස්වල ටිකක් හැමෝටම කරදර වැඩි. ඉතින් මං ප්‍රාර්ථනා කරනවා හැමෝම ආරක්ෂිතව පරිස්සමට ඉන්න ලැබෙන්න කියලා. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කවුරු හරි ඉන්නවා නම් මං ආදරෙන් ආරාධනා කරනවා සබ්ස්ක්‍රයිබ් කරන්න, මාව ෂෙයා කරන්න, ලයික් කරන්න, ආදරණීය කමෙන්ට්ස් ඔයගොල්ලෝ තියන්න සහ මහලා ඉවර වෙලා මගෙන් ඉගෙන ගත්ත කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකට දාන්න ෆොටෝස් ඔයගොල්ලන්ගේ මං හරි ආසයි බලන්න. සහ මගේ චැනල් එක තියෙනවා WhatsApp channel එක. චැනල් එකටත් එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. මම මේකම මගේ WhatsApp channel එකේ ලින්ක් එක දාන්නම් ඔයගොල්ලන්ට. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට මගේ WhatsApp channel එකට එකතු වෙන්න පුළුවන්. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. ආදරේ.